අවුරුද්දෙන් පස්සේ ව්‍යාපාරය පටන් ගන්න කැමති එක්කෙනෙක්ට සුපිරි භාණ්ඩයක් අපි ගෙනලා තියෙනවා. ප්‍රොඩක්ෂන් කරන්න පුළුවන්, ප්‍රොඩක්ට්ස් ප්‍රින්ට් කරන්න පුළුවන්. UV DTF machine එකක් අපි ගෙනලා තියෙනවා ලංකාවේ පළවෙනි පාරට ප්‍රෙසිෂන් කෝර් හෙඩ් එකත් එක්ක DX7 head එකක් තමයි මේකේ එන්නේ. ඒත් එක්ක මේක CMYK W දෙකකුයි වානිෂ් දෙකකුයි එනවා. හෙඩ් නොසල්ස් අටක් තියෙනවා මේකේ. ඉතින් මේක CMYK W varnish කියන මේකෙන් තමයි මේක වැඩ කරන්නේ. ඒත් එක්කම මේක අපි කිව්වා වගේම UV DTF. ඉතින් ඒත් එක්කම මේකේ ඔයගොල්ලන්ට ෆ්ලැට් බෙඩ් අයිටම් ගහන්න බෑ. ඕනම ප්‍රොඩක්ට් එකක් ප්‍රින්ට් කරන්න පුළුවන් විදිහට තමයි මේ මැෂින් එක අපි හදලා තියෙන්නේ. ඉතින් මේකත් එක්කම මේක ලංකාවේ පළවෙනි පාරට අපි මාකට් එකට ලොන්ච් කරන්නේ. ඒත් එක්කම මේකේ කොහොමද ප්‍රොඩක්ට් ෆිනිෂ් එක? ඒක අපි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ඇතුළත පෙන්නන්නම්. ඒත් එක්කම මේකේ ඔයගොල්ලන්ට තව විස්තර දැනගන්න ඕන නම් අපි මේ වීඩියෝ එක ඇතුළත විස්තර කියනවා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. දැන් අපි ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ ප්‍රොඩක්ෂන් කොහොමද කරන්නේ කියලා. ඉතින් මේකේ ඔයගොල්ලන්ට කොහොමද ප්‍රොඩක්ෂන් එක වෙන්නේ කියලා අපි දැන් ඔයගොල්ලන්ට වීඩියෝ එකේ පෙන්නන්නම්. මේ විදිහට තමයි මේක ප්‍රොඩක්ෂන් වෙන්නේ. ඉතින් අපි ඔයගොල්ලන්ට මේ ප්‍රොසෙස් එක වෙන හැටිත් අපි ඔයගොල්ලන්ට දැන් වීඩියෝ එකේ පෙන්නන්නම්. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මේක අපි කපලා අපි ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේක ප්‍රොඩක්ට් එකට අලවන්නේ කියලා. ඉතින් ඕනම ප්‍රොඩක්ට් එකක් ඔයගොල්ලන්ගේ ඕනම භාණ්ඩයකට ප්‍රින්ට් කරන්න පුළුවන්, ලීය හෝ වේවා, ඇක්‍රිලික් හෝ වේවා, ඔයගොල්ලන්ගේ බෝතලයක් හෝ ඔයගොල්ලන්ට මොන හරි බ්‍රෑන්ඩින් කරන්න ඕන නම් අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් මේක කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මේක කපලා මෙහෙම තමයි ප්‍රින්ට් කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට දවසට ලොකු ප්‍රොඩක්ෂන් එකකුත් මේකෙන් කරගන්න පුළුවන්. අපි ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේක අලවන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකේ ඔයගොල්ලන් දන්නවා ඇති ලේයර්ස් දෙකක් එනවා. එකක් එනවා ලැමිනේට් වෙලාම මේකේ එනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක ප්‍රින්ට් වෙලා මේක ලැමිනේට් වෙලාම එනවා. ඉතින් ගොඩක් අය වෙනම ලැමිනේට් කරනවා. වෙනම ලැමිනේට් කරොත් ඒක සක්සස්ෆුල් නෑ. ඉතින් ඔයගොල්ලන්ට ඒකේ එක්සැම්පල් එක මං දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේකත් එක්කම වෙනකොට ඔයගොල්ලන්ට හරි ලේසි. ඉතින් මේකේ ඔයගොල්ලන්ට අපි පළවෙනි පාර ගන්නකොට ඔයගොල්ලන්ට මැෂින් එකට ඉන්කුයි, මේකට අවශ්‍ය පේපරුයි ඔක්කොම ෆ්‍රී ලබා දෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලස්සනට ඔයගොල්ලන්ගේ බැලන්ස් කරලා මෙන්න මේ විදිහට තමයි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලොකු සොලිඩ් එකකුත් අපි අලවලා තියෙනවා. ඒක තමයි මේකේ විශේෂත්වය. ඔයගොල්ලන්ට කිසිම අවුලක් නැතුව ප්‍රශ්නයක් නැතුව මේ ලයිව් වීඩියෝ එකක් යන්නේ. මේකේ කිසිම එඩිට් කිරීමක් කරේ නෑ අපි. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට හොඳටම ප්‍රෙස් කරලා මේක ගත්තට පස්සේ මේක හොඳ ප්‍රොඩක්ට් එකක් හැටියට මේක ඔයගොල්ලන්ට ලොන්ච් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය පර්සනලි, ගොඩක් අය ප්‍රොඩක්ට්ස් කරනවා. ඉතින් ඒගොල්ලන්ට එළියට දෙන්න කැමති නෑ. ඉතින් ඒ වගේ කෙනෙක්ට මේක අනිවාර්යෙන් අවශ්‍ය වෙන දෙයක්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සුපිරියටම තියෙනවා මේක. ඉතින් මේක තමයි ප්‍රින්ට් රයිට් එකේ තියෙන විශේෂත්වය. ආයේ ඔයගොල්ලන්ට කිසිම අවුලක් නෑ. ස්ක්‍රේප් කරත් යන්නේ නෑ මේක. ඒත් එක්කම මේක ඔයගොල්ලන්ට වොෂ් කරන්නත් පුළුවන්, කිසිම අවුලක් නෑ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තියෙන සුපිරි ගම් එක. ගොඩක් අය මේකේ වයිට් ගම් එක කියනවා. වයිට් එක කියන්නේ ස්ටිකර් වගේ තියෙන එක. ඒක හරි නෑ. ඒක හින්දා තමයි අපි ප්‍රින්ට් රයිට් ආයතනය වශයෙන් සුපිරිම භාණ්ඩ ගේන්නේ ලංකාවේ සුපිරියටම ඔයගොල්ලන්ට කරන්න. අනිත් එක ඔයගොල්ලන් දන්නවා ඇති අපි ගේන්නේ ජපන් පිග්මන්ට් ඉන්ක්. ඒක හින්දා තමයි අපේ ඉන්ක් එකේ ක්වොලිටි එකත් වැඩි. ඉතින් ගොඩක් අය අහනවා ඇයි ගණන් වැඩි කියලා. ගණන් වැඩි අපි කියන්න කැමති අපේ ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සුපිරියටම තියෙනවා. මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට බ්‍රෑන්ඩින් කරගන්න ඕන නම් මෙන්න සුපිරි අවස්ථාව. මේ මැෂින් එක ඔයගොල්ලන් අනිවාර්යෙන් පර්චේස් කරන්න. ස්ටොක් එකේ මැෂින්ස් දෙකයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මැෂින් එකේ ස්කල් එක තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි වැඩ කරන්නේ. ඒත් එක්කම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි ඉන්ක් ටික තියෙන්නේ. W K magenta varnish ඒ ටික මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් මෙන්න මේ වගේ මැෂින් එකක් පර්චේස් කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට අපේ ෂොප් එකට ආවොත් පර්චේස් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ඔයගොල්ලන්ටත් බ්‍රෑන්ඩින් කරන්න ඕන නම් අනිවාර්යෙන් ප්‍රින්ට් රයිට් විසිට් කරන්න. ඒත් එක්කම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ප්‍රින්ට් අවුට්ස් ගන්න ඕන නම් ඒකත් අපෙන් පර්චේස් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේකේ මං තව ඔප්ෂන් එකක් තියෙනවා, ලයිට් එකකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ක්වොලිටි එක බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකට ඉන්ටරප්ට් වෙන හින්දා තමයි මම මේක කරේ නැත්තේ. ඉතින් ඔයගොල්ලන්ට මං කිව්වා වගේ මේ ලැමිනේටර් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට ලැමිනේට් වෙලාම තමයි එන්නේ. කිසිම අවුලක් නෑ, ප්‍රශ්නයක් නෑ. මෙන්න මේ ඔයගොල්ලන්ගේ ඉස්සරහාම මං බ්‍රෑන්ඩින් කරලා පෙන්නුවා. සුපිරියටම තියෙනවා. මෙන්න මේම හීරුවට යන්නේ නෑ. බය වෙන්න එපා, කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඔයගොල්ලන්ට වොෂ් කරන්නත් පුළුවන් මේක. ඉතින් ඔයගොල්ලන්ගේ බ්‍රෑන්ඩින් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් අපේ ෂොප් එකට විසිට් කරන්න. මේ මැෂින්ස් ඕන නම් ඒකත් අපෙන් ඔයගොල්ලන්ට පර්චේස් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් ප්‍රින්ට් රයිට් ආයතනය විසින් තමයි කරන්නේ. ඉතින් අනිවාර්යෙන් අපිව ලයික් කරන්න, ෂෙයා කරන්න. අපේ WhatsApp group එකක් තියෙනවා. ඔයගොල්ලන්ට අපේ ගෲප් එකට ඇඩ් වෙන්න ඕන නම් ප්‍රින්ට් රයිට් කියලා අපිට කියන්න ඇඩ් ටු WhatsApp group කියලා අපි ඔයගොල්ලන්ව ඇඩ් කරනවා. ඉතින් මෙන්න මේ වගේ විශේෂ දේවල්, අලුත් දේවල් දැනගන්න ප්‍රින්ට් රයිට් එක ලයික් කරන්න, ෂෙයා කරන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙන්න. නික්ම යන මම ඉස්මායිල් හුසේන්. Thank you.